ලම්බලාට ඇවිත් මම බලලා දෙන්න. මේ ගැන උඹේ තාත්තා කිව්වේ ඉතින් අමාරු. මෙතන කියලා නිම කරන්න බෑ පුතේ. අපිට කියලා 10ක් ඉතිනේ. අපිට ඉති එකයි. ඒකත් අපිට ඕන විදිහට හදාගන්න බැරි වුණා. මුට මෙහා ප්‍රාරි කරපේ කීත. හොඳක් නම් සිද්ධ වෙන්න පාදේ මානකට කීතරයක් කරනවද? ටිප් එකක්වත් දෙන්නේ නැහැ. මම ඉතින් වාහනේ ගන්න Thank you.
ඇත්තම ගංගා ප්‍රසාද බලනවා. ඉස්සුතුනම් මත්සත ගලවන විතරයි. මම කවදාවත් කිසිම වෙලක් නෙවේ. අක්කෝ ඔබ මෙතන පස්සේ දාන්නද බං?
කංග. ඔබට වැස්සියන් නැද්ද? මම අද වැස්සියන් නැහැ නිසා. අනේ නිකන් හිටපන්. එක කොල්ලක පන්. අදට දවස් තුනක් වෙනවා සිරිමල්ලාගේ නෑ. අපි ඉතල වැඩ හැරුණාම හවසට උගේ පස්සෙන් යන්න ඕනේ. ඒක මොනා කරන්නද? කරන්නේ කොහමද තරන්නේ? මට කරක් වෙනවා. මම යන්න. හා. උන්දුල් දරුවන් ඉස්ස පරිස්සම් වෙන කොහොමද? මමත් කොල් දරුවෝ යමි. ඔය මාරු වෙන්නේ හරිය. ඔය කාන්ත කැමති දාසිය තියෙනවා නම් මං හන්දලා දෙන්න. ආර් සම්තෝෂින් ඉන්නද? මම නැහැ කියලා. මට වෙන දෙයක් නැහැ.
Thank you.
ඒක තමයි මම කියන්නේ.
Thank you.